මිනිස් සිරුරේ තියෙන වැදගත්ම පද්ධතියක් තමයි වෛද්‍යතුමනි ශ්වසන පද්ධතිය කියන්නේ. ඉතින් මේ සුදු හඳුන් ශාකය කියන්නේ අපිට අමෘතයක්. මං කිව්වොත් අමෘතයක් කියලා. ඉතින් මේ අමෘතය කොහොමද මේ ශ්වසන පද්ධතියට ප්‍රයෝජනයක් තියනවද? අපිට සුදු හඳුන් භාවිතා කරන්න පුළුවන්ද ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝගවලදී? ඔව්. සුදු හඳුන් කියන ශාකය ගත්තොත් අපි ඉස්සෙල්ලා කතා කරා රුධිර සංසරණ පද්ධතියට කොහොමද බලපාන්නේ. අපිට මේව වෙන් කරගන්න බෑ. එකක් එකකට බැඳිලා තියෙනවා. අපි මේ අතේ ඇඟිලි පහ වගේ තමයි. දැන් කවුරු හරි කියයි හොඳම ඇඟිල්ල කොකද කියලා අහුවොත් අපි වෙද මහත්තයෙක් හැටියට මම කියන්නේ මේ වෙදඟිල්ල. නමුත් හොඳ අනිත් ඇඟිලි ටික නැතුව මේ වෙදඟිල්ල මේ නම වෙදඟිල්ල කියලා මේකට එන්නේ මේ අනිත් ඇඟිලි තියෙන නිසා. දැන් මේක වෙදඟිල්ල වෙන්නේ නැහැ නේ එක ඇඟිල්ලයි නන් තියෙන්නේ. ඒ වගේ මේව එකකට බැඳිලා තියෙනවා. මේව වෙන් කර හඳුනා ගන්න බෑ. වෙන් කරගත්තොත් ඒක හානියක් වෙන තරම් තියෙනවා. ඒතර රුධිර සංසරණ පද්ධතිය, ශ්වසන පද්ධතිය කියන්නේ අපිට වෙන් කරන්න බෑ. අපි කලලේ ඉඳලම ගත්තොත්, අම්මගේ කුසේ ඉඳලම ගත්තොත්, ඒතර අම්මගේ කුසේ ඇතුලේ ඉන්නකට ක්‍රියාත්මක නොවන එකම එක පද්ධතියයි තියෙන්නේ. ඒ තමයි මේ ශ්වසන පද්ධතිය. දැන් කවුරු හරි හිතයි එනම් මවගේ කුසේ ඇතුලේදී ප්‍රජනක පද්ධතිය ක්‍රියාත්මක වෙනවද කියලා. මං කියන්නේ එකම පද්ධතිය ශ්වසන පද්ධතිය. ඔව් ඒකත් ක්‍රියාත්මක වෙනවා. මව් කුස තුලදී දරුවෙකුගේ ප්‍රජනන පද්ධතියේ සම්පූර්ණ ක්‍රියාකාරීත්වය ආරම්භ කරලා ඉවරයි. වශයෙන් අපි දීර්ඝව කතා කරන මාතෘකාව මේවා. නමුත් අපි සරලව කිව්වොත් ක්‍රියාත්මක නොවන එකම පද්ධතිය ශ්වසන පද්ධතිය. ශ්වසන පද්ධතිය ක්‍රියාත්මක වෙන්නේ දරුවා ඉපදුනාට පස්සේ. පෙකණිවල සම්බන්ධ කරාට පස්සේ ඔන්න ශ්වසන පද්ධතිය ක්‍රියාත්මක වෙන්න ආරම්භ කරනවා. එහෙනම් ශ්වසන පද්ධතිය ක්‍රියාත්මක වෙලා මොකද්ද කරන්නේ? මෙන්න මේ රුධිර සංසරණ පද්ධතියත් එක්ක බැඳෙන එක. එහෙනම් ශ්වසන පද්ධතියට ඇතුල් කරගන්න ඔක්සිජන් වායුව රුධිරය ඔස්සේ තමයි අරගෙන යන්නේ. එහෙනම් රුධිර සංසරණ පද්ධතියත් ශ්වසන පද්ධතියත් දෙක එකට තියෙනවා. ඒ නිසා තමයි දැන් නවීන විද්‍යාත්මක පර්යේෂණවල මේ පල්ස් රේට් එකත් එක්කම තමයි මේ බ්ලඩ් ප්‍රෙෂර් එක චෙක් කරන්නේ. ඒතර මේවා කොහොමද ශ්වසන සිදුවෙන බ්‍රීතින් එක, හුස්ම ගැනීමේ ක්‍රියාවලිය. මේවත් එක්කම තමයි මේ නවීන විද්‍යාත්මක පරීක්ෂණ පවා සිදු කරන්නේ. ඈත අතීතයේදී අපි දන්නවා හරි සරලයි. අපි ගාව තිබුණ එකම එක පරීක්ෂණ උපකරණයයි. අපේ තිබුණේ නාඩි ශාස්ත්‍රයෙන් තමයි මේ සියල්ල අපි බැලුවේ. ඊට අමතරව තව ඕන කෙනෙක්ගේ අභ්‍යන්තරයට අපිට යන්න හරි පහසුයි. පපුවටම තියලා බලන්න පුළුවන්. අපි ඒ කාලේ භාවිතා කරලා තියෙනවා ගවයාගේ වලිගය අරගෙන පුරුක් ටික ඒ කටු ටික අහක් කරලා ඒක තමයි නලාව. වේද නලාවේ කාලේ ගවයාගේ වලිගය තමයි භාවිතා කරලා තියෙන්නේ. එතන මේක කොහෙද තියන්නේ? මෙන්න මේ ශ්වසන පද්ධතිය. දෙපැත්තට පෙනහළු වලට තියපු ගමන් අපිට හෘද ස්පන්දනය දැනෙන වගේම පෙනහළු වල තියෙන ආසාදනයක් තියෙනවා නම් ඒකෙන් බලා ගන්න පුළුවන්. අද අපි අර වේදනාලාව භාවිතා කරලා කරන කාර්යය තමයි ඒක. එතකොට නාඩි වලට අපිට හඳුනාගත්තා වගේම මෙන්න මේ පෙනහළු තුල ඇති වෙන නිතරම සෙම. මේ සෙම කියන්නේ මොකද්ද? බාහිර පරිසරයෙන් ආපු දූවිලි අංශු වෙන්න පුළුවන්. වෙනත් ක්‍රිමීන් ඇහැට පේන්නේ නැති බැක්ටීරියාව වගේ දැන් අද හඳුනන විදිහට බැක්ටීරියාව වෙන්න පුළුවන්. ඊළඟට දැන් දිලීරයක් ඇතුල් වෙලා වෙන්න පුළුවන්. ওই දිලීර රෝග එක කාලවලදී ඇන්ත්‍රැක්ස් වගේ දේවල් ලියුම් කවුරු වල පවා දාලා ආවා. දැන් කොවිඩ් හැදුනා. එතන ඒ කොරෝනා වෛරසය ඒවත් මේ ඇතුල් වෙන ශරීර පෙනහළු වලට ඇති වෙන්නේ ශ්වසන පද්ධතිය. ඒ නිසා අපි රැකගත යුතුම පද්ධතිය මොන පද්ධතියද? ශ්වසන පද්ධතිය. එහෙනම් මේ ශ්වසන පද්ධතියේ මේ ශ්වසන යාන්ත්‍රණයට සුදු හඳුන් අතිශයින්ම වැදගත් වෙනවා. අපි කොවිඩ් රෝගීන්ට ප්‍රතිකාර කිරීමේදී අපි බෙහෙත් හදපු එකේ අනිවාර්යයෙන්ම අන්තර්ගත සිදුවිච්ච තමයි සුදු හඳුන්. අපි භාවිතා කරා සුදු හඳුන් වැල්මී සමග අපි භාවිතා කරා අති විශාල ප්‍රතිඵලයක් එකෙන් ගත්තා. එනම් සුදු හඳුන් වල මොන ගුණද තියෙන්නේ? කප නිස්සාරණය කිරීමේ. කප කියන්නේ සෙම නැසීමේ හැකියාවක් තියෙනවා සුදු හඳුන් වල. ඊට අමතරව මේ තියෙනවා නම් අපි කියන පූයා තත්ත්වයට සෙම නරක් වෙනවා. කුණු වෙනවා. අපි සරලව කිව්ව දුර්ගන්ධය ඇති වෙන සෙම තියෙනවා. මෙන්න මේ සුදු හඳුන් වලින් ඒ දුර්ගන්ධය ඇති කරන ඒ නරක් කුණු උණු සෙම නැසීමේ හැකියාවක්, ඉවත් කිරීමේ හැකියාවක් සුදු හඳුන් වලට තිබෙනවා. එහෙනම් මේ සුදු හඳුන් වලින් පුළුවන් සෙම නැසීම වගේම නව සෙම උත්පාදනය කරන්න. අපේ ශරීරයේ වැදගත්ම දේ තමයි මේ ශරීරයේ පෙනහළු තුල තිබෙන සෙම ගැලීමේ හැකියාව. සමහර අය හිතනවා අපිට සෙම නැති වෙනවා නම් හොඳ නැහැ. සෙම හැදෙනවා නම් තමයි. නැත්නම් සෙම හැදෙන්න ඕනේ අලුත් පිරිසිදු සෙම. හිතකර සෙම. ඒ අර ශරීරයේ ඇතුලේ තියෙන පක්ෂමදර අපිච්ඡද කියලා අපි නවීන මතේ අපි වචන වලින් කිව්වොත් පක්ෂමදර අපිච්ඡද වල ඒ ශ්ලේෂ්ම ශ්‍රාවය කිරීමේ හැකියාව දියුණු කරන්න මේ සුදු හඳුන් අවශ්‍ය වෙනවා. එහෙනම් සුදු හඳුන් තියෙන සංයෝග කරගත් ඖෂධ භාවිතා කිරීමෙන් අපිට හැකියාව තිබෙනවා අන්නේ පක්ෂමදර අපිච්ඡද වල ඒ ක්‍රියාවලිය යාන්ත්‍රණය ඉතා ඉහළ තත්වයකට ගේ. ඒ තුලින් පුළුවන් රෝගියා මොනව කරන්නද? සුවපත් කරන්න. එතකොට මේ පිත් සමනය කිරීමත් එක්කම කප නැත්නම් සෙම සමනය වීමේදී අන්න පෙනහළු ටික පැහැදිලි වෙනවා, පිරිසිදු වෙනවා, යාන්ත්‍රණයේ 100% ක්‍රියාත්මක කරනවා. කොවිඩ් නියුමෝනියාවට ගිය රෝගීන් පවා ඔන්න සුදු හඳුන් භාවිතා කරා, අපි ඖෂධ වල අන්තර්ගත කරා. ඒ නිසා ඒගොල්ලන්ට නියුමෝනියා තත්ත්වෙන් එහාට ගිහිල්ලා ඒ අදාළ බැක්ටීරියාවන් විනාශ වෙලා
විස බීජ විනාශ වෙලා හුස්ම ගැනීමේ යාන්ත්‍රණය වේගවත් වෙලා ඔක්සිජන් රුධිරයට අරගෙන ගිහිල්ලා රුධිර සංසරණ පද්ධතියත් එක්ක එකතු වෙලා මොළයට රුධිරය ඔක්සිජන් සහිත රුධිරය අරගෙන ගිහිල්ලා යලිත් එයා අන්න සාමාන්‍ය තත්ත්වයට පත් කරන්න අපිට හැකියාව ලැබෙනවා. එවැනි බරපතල දරුණු ගණයේ රෝග සඳහා අපි සුදු හඳුන් භාවිතා කරනවා. වෛද්‍යතුමනි, දැන් මූත්‍ර පද්ධතිය ආශ්‍රිතව ගත්තමත් විවිධ රෝග තියෙනවා. දැන් ඉසිවට වෙන බලන් ඉන්න අපේ ප්‍රේක්ෂකයන්ට ගොඩක් ගැටලු ඇති. මට මේ ප්‍රශ්නේ තියෙනවා. එතකොට මට මේ ප්‍රශ්නෙට විසඳුමක් ලැබෙයිද සුදු හඳුන් වලින් කියලා. ඉතින් මූත්‍ර පද්ධතිය ආශ්‍රිතව හටගන්න රෝග වලට විවිධ අපහසුතාව වලට අපිට මේ සුදු හඳුන් ශාකය කොහොමද අපි ප්‍රයෝජනෙට ගන්න ඕනේ? ඔව්. මෙතනදී අපිට හොයාගන්න බැරි දෙයක් තමයි මූත්‍ර කියන්නේ. කවුරුරි බලයි මොකද්ද මේ වෙද මහත්තයා කියන්නේ. හරි අමාරුයි මූත්‍ර හොයාගන්න. මම මේ කියන්නේ මූත්‍ර හොයාගන්න කියන්නේ මූත්‍ර වල තියෙන්න ඕනේ සංයුතියක් තියෙනවා. ඒ නිසා අන්නේ සංයුතිය සහිත මූත්‍ර හොයාගන්න. මූත්‍ර නම් හොයාගන්න පුළුවන්. නමුත් ඒකට හේතුව මොකද්ද? ඒවට විවිධ විහරණ හේතුත් තියෙනවා. සමහර වෙලාවට ගෙදරින් යන්නේ පාන්දර 4ට 5ට වෙන්න පුළුවන්. කොයි වෙලාවෙ ගෙදරින් නික්මුණත් රාත්‍රී වෙලා හරි හවස් වෙලා හරි ගෙදරට එනකම මූත්‍ර නොකරන අය ඉන්නවා. ඒගොල්ලෝ මූත්‍ර සංරක්ෂණය කරනවා. කියන්නේ මේ සංරක්ෂණය නොකළ යුතු දේවල් ඒවා. ඒක නිසා මුත්‍රාවල ඇති වෙනවා තාමත්ම අහිතකර තත්ත්වයක්. ඒ වගේම තමයි තවත් සමහර අය ඉන්නවා වතුර බොන්නේ නැහැ. ඒ නිසා මේ මුත්‍රා පෙරීමේ කාර්යය නිසියාකාරව සිදු වෙන්නේ නැහැ. හැබැයි තවත් අය ඉන්නවා වතුර බොනවා මුත්‍රා පිට වෙන නිසා පොඩ බොනවා. එකපාර විවොත් මුත්‍රා කරන්න යනවා. ඒතර ඒක ශරීරයට උරා ගන්නව විතරයි. ඒතර මුත්‍රා නිෂ්පාදනය කරන්න මුත්‍රා ජනනය කරන්න හැකියාවක් ඒෙදි නැහැ. සමහර විට යාට කාර්ය බහුලතාවය නිසා හෝ එයාගේ ජීවන චර්යාව ගොඩ නැගිලා තියෙන නිසා වෙන අපි දන්නවා අපි කොහොම කිව්වත් ආර්ථික රැල්ලත් එක්ක මේ මුදල් හොයාගෙන ජීවිතේ ගැට ගහගන්න ගොඩක් අය හරි වෙහෙසෙනවා. සමහර විට අපි ඇඟලුම් කර්මාන්තයක ඉන්න අපේ සහෝදරියකට උදේ වාඩුනාම එයාට මම කිව්වට මේ වතුර මෙච්චරක් බොන්න මෙන්න මේ දේවල් බොන්න මුත්‍රාකාරක බොන්න මේම කරන්න කිව්වට ප්‍රායෝගිකව එයාට 7-8 වතාවක් මේක නැගිටලා යන්න බැරි වෙයි යාගේ කාර්යයත් එක්ක. මහාරෙදි ගොඩක් ගොඩ ගැහි ඉස්සරහ. ඒ වගේම වෙනත් කටයුතු කරන අයටත් එහෙම වෙයි. නමුත් අපි ශරීරය ගැන හිතුවොත් මෙන්න මේ මුත්‍රා නිෂ්පාදනය කරන එක හරි වැදගත්. මුත්‍රා බැහැර කරන එකත් හරි වැදගත්. ඒ සඳහා අවශ්‍ය ජලය පානය කරන එකත් වැදගත්. ඒතර මේ දේ නොකරපු නිසා දැන් හැමෝම ගත්තොත් මේ වෙනකට සීලම කෙනාගේ මුත්‍රා අර මම මුලින් කිව්වා වගේ හොඳ මුත්‍රා නැහැ. කියන්නේ ප්‍රශස්ත තත්ත්වයේ මුත්‍රා බැහැර කිරීමක් වෙන්නේ. ඒ නිසා වකුගඩු වල ගල් ඇති වෙනවා, පිත්තාශය ගල් ඇති වෙන ඉඩකඩ තියෙනවා. ඒ වගේ මුත්‍රාශය අනිවාර්යයෙන්ම ගල් ඇති වෙනවා. එතකොට මෙන්න මේ සුදු හඳුන් කියන ශාකය අපි ශරීරයට ඇතුල් කරපු සැනින් මුත්‍රා ජනනය කිරීම සිද්ධ වෙනවා. අර මං කිව්ව නැති මුත්‍රා ටික මෙන්න නිෂ්පාදනය වෙනවා. එහෙනම් මුත්‍රා හදන්න මුත්‍රා කොයිද ඇත්තටම හදන්නේ කියලා සමහර අය දන්නේ නැතුව ඇති. මුත්‍රා හදන්නේ අක්මාව තුල. එහෙනම් අක්මාවේ විස සහිත සංඝටක පිරිසිදු කරමින් විස නසාගෙන තමයි මේ මුත්‍රා නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලිය කරන්නේ. මුත්‍රා පෙරන්නේ වකුගඩු වලින්. වකුගඩු වලට යම් අහිතකර තත්ත්වයක් ඇති වෙලා තියෙනවා නම් ඒවට හානියක් සිදු වෙලා තියෙනවා නම් අන්න වකුගඩු වල යථා තත්ත්වයට පත් කරගන්න මේ සුදු හඳුන් වැදගත් වෙනවා. ඊට පස්සේ පෙරන ලද මුත්‍රාශයට අරගෙන ඉන්නේ මුත්‍රාශයේ විස සංඝටක රඳවා තබාගෙන ඉන්න හැකියාව තියෙන පුංචි වෙලාවක් විතරයි. අන්නේ ඒක ඊට වඩා ඉක්මවා ගියාම ඒ මුත්‍රාශයට හානියක් ඇති වෙනවා. දැන් අපි ගත්තොත් විශාල වශයෙන් මුත්‍රාශයට හානි සිදු වෙන්නේ කොහොදෙනෙක් හිතයි කාන්තාවන්ටද පිරිමින්ටද කියලා. පිරිමියට තමයි වැඩියෙන්ම මේ මුත්‍රාශයේ වැඩි හානි සිදුවීමේ හැකියාවක් තියෙන. ඒකට තමයි හේතුව තමයි කාන්තාවන්ගේ මුත්‍රා මාර්ගය බොහෝසෙයින් දිගයි, පිරිමින්ගේ මුත්‍රා මාර්ගය ඉතා කෙටි. එතන පිරිමියට නිතරම මුත්‍රා කිරීමේ හැකියාව අවශ්‍ය වෙනවා මුත්‍රා මාර්ගය කෙටි නිසා. මුත්‍රාශයෙන් මුත්‍රා බැහැර කිරීම දක්වා යන මුත්‍රා මාර්ගය කෙටි. ඒතර ඒ අයට පැය දෙකෙන් තුනෙන් අනිවාර්යෙන් මුත්‍රා කරනවා. කවුරුරි මුත්‍රා සංරක්ෂණය කරනවා නම් තියාගෙන ධාරණය කරන් ඉන්නවා නම් එයාට වැඩි හානියක් සිදු වෙන්න පුළුවන්. නමුත් කාන්තාවකට ඊට වඩා වැඩි වේලාවක් දරා ගන්න හැකියාවක් තියෙනවා. දැන් මම මේක කිව්වා කියලා ඊළඟ දවසේ ඉඳලා කාන්තාවන් මුත්‍රා ධාරණය ආවේද මහත්තයා කිව්වා. එනම් මුත්‍රා ටික ධාරණය කරගෙන තියාගෙන ඉන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ උදේ ගියාම ගෙදර එනකන් කියලා. නමුත් අභ්‍යන්තරයට සිදුවන රක්මාවට වකුගඩු වලට පෙරීමේ ක්‍රියාවට සිදුවන හානිය එලෙසමයි. මම මේ බැහැර කිරීම ගැන විතරයි කතා කරන්නේ. නමුත් සියල්ලන්ටම මෙන්න මේ යම් හානියක් මේ වෙනකොට සිදු වෙලා තියෙනවා නම් මේ සුදු හඳුන් භාවිතා කිරීමේදී හැකියාව තියෙනවා මොකක් ලෙසද මේවා පිරිසිදු කර ගැනීම හැකියාවයි මුත්‍රා හොඳින් නිෂ්පාදනය වෙන්නේ. හොඳින් නිෂ්පාදනය වීම හොඳින් බැහැර වීම තමයි වෙන්න ඕනේ. ඒතර තමයි අපේ ශරීරයේ තියෙන අපද්‍රව්‍ය යුරික් ඇසිඩ්
අමතර ලවණ ටික බයිස්රාවී ද්‍රව්‍ය ටික මේ ටික පෙරෙන්න ඕනේ. අපි සරලව කිව්වොත් අපේ ශරීරයේ අනවශ්‍ය ද්‍රව්‍ය ටික හැදිච්ච ටික ඔක්කොම අපි පෙරන්නේ මෙන්න මේ බයිස්රාවී ක්‍රියාවලියන් තුනේ. එකක් තමයි පෙනහළු වලින් අපි ඉස්සෙල්ලා කතා කරමු. ඒකෙන් බැහැර කරන කාබන් ඩයොක්සයිඩ් ටික ඊළඟට සිදුවෙන ක්‍රියාවලිය තමයි මෙන්න මේ මුත්‍රා පෙරණිය සිදුවෙන්නේ. අපි ඉදිරියේදී කතා කරමු ඊළඟට සම තමයි අපේ විශාලතම ඉන්ද්‍රිය. ඒකෙන් තමයි මොනව කරන්නේද? මෙන්න මේ අපද්‍රව්‍ය බැහැර කිරීමේ ක්‍රියාවලිය කරන ප්‍රධානතම ඉන්ද්‍රිය වෙන්නේ. එහෙනම් අපි දැනගන්න ඕනේ මුත්‍රාශය වකුගඩු සහ අක්මාව පවිත්‍ර තියාගන්න නම් මෙන්න මේ මුත්‍රා ජනනය කරලා ඉවරලා මුත්‍රා ටික ශරීරයෙන් ඉවත් කර ගැනීම සඳහා සුදු හඳුන් කියන එක අතිශයින්ම වැදගත්. සුදු හඳුන් භාවිතෙන් අපිට පුළුවන් ඒ දේවල් ටික ඇති කරගන්න. එහෙනම් පිරිසිදුව පැහැදිලිව මේ මුත්‍රා ටික බයිස්රාවී කෘත්‍ය සිදු වෙනවා නම් විශාල වශයෙන් ඇස් වලට හොඳයි, මොළේ ස්නායු වලට හොඳයි, අර අපි කතා කරු රුධිර සංසරණ පද්ධතියට හොඳයි. ඒකේ බයිස්රාවී ටික ඉවත් වෙන නිසා පෙනහළු වලට හොඳයි. ඒ වගේම කවුරුත් නොහිතන පැත්තක් තමයි මුත්‍රා මේ ඇස්සට කළු වීම දක්නට ලැබෙනවා. අපි ඇහැට ආස්මික විස නිසා අක්මාවේ ඇති වෙන තත්ත්වයන් නිසා ඒක පවිත්‍රතාවයෙන් පවත්වා ගන්න මේ ඇස්සට කළු වීම අඩු කරගන්න පුළුවන්. මුත්‍රා පිට කිරීම හරියට සිදු වෙනවා නම් එනම් මුත්‍රා හරියට ජනනය වෙනවා නම් සුදු හඳුන් භාවිතයේදී අපිට පුළුවන් මේ මුත්‍රා ජනනයේ ක්‍රියාවලිය සිදු වෙන්න ඇස්සට කළු වීම, ඇස් වලට සිදුවන හානිය, ඇස් අන්ධ වීම දක්වා යන්න පුළුවන් තත්ත්වයන් මග හරවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔබේ කට සුවඳව තියෙන්න ඕනේ නම් ඒ අර රසායනික අපද්‍රව්‍යයන් ශරීරයෙන් ඉවත් කර ගැනීම සඳහා විශේෂයෙන්ම වැදගත් වෙනවා සුදු හඳුන් වැනි ශාකයක්. ඒ නිසා විදුරු මස් ශක්තිමත් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මුඛය සුවඳවත් තියාගන්නත් හැකියාව මේ සුදු හඳුන් වල තියෙනවා. ඉතින් අද ඉස්වරු වෙනත් සමග අද අපි කතා කරේ අපිට ඇත්තටම කපුරුකක් වගේ දෙයක් තමයි මේ සුදු හඳුන් ශාකය කියන්නේ. අපේ ඉසිවරු උයන බලන් ඉන්න අපේ ප්‍රේක්ෂක ජනතාව දැනගත් කරුණු වගේම දැන නොගත් බොහෝ කරුණු අද ඉසිවරු උයනත් සමග අපි කතා බහ කරා. ඉතින් වෛද්‍යතුමනි බොහොම ස්තුතියි අපේ වැඩසටහන සමග එකතු වුණාට. නැවත දවසක හමු වෙමු.